Hi guys, welcome back to my YouTube channel. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මං ඔයාව ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. අමතක නොකර වීඩියෝ එක අවසාන වෙනකම්ම නරඹන්න කියලා මං ආදරෙන් ඉල්ලා සිටිනවා. මට අද පොඩි පාර්සල් එකක් ඇවිල්ලා තියෙනවා. මං හිතුවා ඒක ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ඕනි කියලා. එහෙනම් බලමු අපි මට ඇවිල්ලා තියෙන පාර්සල් එකේ මොනවද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ මට ආපු පාර්සල් දෙක. පැකේජ් දෙක ආවේ පේජස් දෙකකින්. මෙන්න මේ පොඩි පාර්සල් එක හම්බෙච්ච පේජ් එක මම දැන් මෙතනින් දාන්නම්. ඔයගොල්ලන්ටත් ඕනේ නම් මේ පේජ් එකට ගිහිල්ලා ඕඩර් එකක් දාගන්න පුළුවන්. මේක ඇතුලේ තිබ්බේ ක්‍රොප් ටොප් එකක්. ඒක නම් හරිම ලස්සනයි. ඔයගොල්ලන්ටත් මේ වගේ ලස්සන ක්‍රොප් ටොප් ගන්න ඕනේ නම් මං මේ දාන පේජ් එකට ගිහින් ඔයාලගේ ඕඩර් එක ප්ලේස් කරගන්න පුළුවන්. අනිත් පේජස් වල වගේ එකක් පෙන්නලා වෙන එකක් එවන්නේ නැහැ. අපි ඕඩර් එක ප්ලේස් කරන ඇඳුමම තමා මේගොල්ලෝ එවන්නේ. මෙන්න මේ ලොකුම ලොකු පාර්සල් එක හම්බෙච්ච පේජ් එක මං මෙන්න මෙතනින් දාන්නම්. ඔයගොල්ලන්ටත් මොනවා හරි ඕන දෙයක් තිබ්බොත් මේ පේජ් එකට ගිහිල්ලා ඕඩර් එකක් දාගන්න පුළුවන්. මුලින්ම ඒක ඇතුලේ තිබ්බ පොඩි පාර්සල් එක ඇතුලේ තිබ්බේ වොලට් එකක්. ඒකේ කලර් එකත් මාරම ලස්සනයි. මේ තියෙන්නේ ඒ තිබ්බ කියුට්ම කියුට් චූටිම චූටි වොලට් එක. මං මේ වගේ වොලට්ස් වලට මාරම ආසයි. ඔන්න ඉතින් ඒ වගේම එකක් මට හම්බුණා. ඊට පස්සේ අනිත් පාර්සල් එක ඇතුලේ තිබුණේ මට එවපු ටොප් ෆෑන් ගිෆ්ට් එක. ඒකෙ තිබුණේ කෝම්බ් එකකුයි පීච් මාස්ක් එකකුයි නේල් පොලිෂ් එකකුයි නයිසිනමයිඩ් ෆේස් මාස්ක් එකකුයි. තව තිබ්බා ලස්සන කරාබු දෙකක්. ඉතින් ඔන්න ඔය ටික තමා මට එවපු ටොප් ෆෑන් ගිෆ්ට් එකේ තිබ්බේ. ඔයාලටත් පුළුවන් මේ පේජ් එකේ ඇක්ටිව්ව ඉඳලා මාසේ අන්තිමටම ටොප් ෆෑන් ගිෆ්ට් එකක් දිනා ගන්න. ආ මට අමතක වුණා ටොප් ෆෑන් ගිෆ්ට් එකට මෙන්න මේ කියුට්ම කියුට් ග්ලාස් වෝටර් බොටල් එකත් මට එවලා තිබුණා. ඉතින් මේ ඔක්කොම මට හම්බුනේ ෆ්‍රී. බලන්නකෝ ඉතින් මං ඒ නූල දාගන්න වෙන මහන්සිය. කී පාරක් නම් ට්‍රයි කරලාද මං මේක දාගත්තේ. ඔන්න අන්තිමටම ඉතින් මං ඒක දාගත්තා. බලන්නකෝ මට තියෙන සතුට. ඊට පස්සේ මේ පාර්සල් එක ඇතුලේ තිබුණේ ඉලෙක්ට්‍රික් කෙටල් එකක්. මං මේ දැන් ඔයගොල්ලන්ට පෙන්නන්න හදන්නේ අන්න ඒක. පොඩ්ඩක් ඉන්න. සමහරු ඉලෙක්ට්‍රික් අයිටම් ඔන්ලයින් ඕඩර් කරන්න බයයිනේ. ඒ වුණාට මේකට නම් කිසිම බයක් වෙන්න දෙයක් නැහැ. මොකද මේගොල්ලෝ එවන ඒවා හොඳටම වැඩ කරන නිසා. අද වීඩියෝ එක මං මෙතනින් එන්ඩ් කරනවා. මාත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝටම මං ආදරෙයි. Thanks for watching. Bye guys..